ශ්‍රී ලංකා ද්වීපයට බුදු සසුනේ අමා දහරගෙන ආ අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේගේ ශ්‍රී සද්ධර්ම ප්‍රචාරක මෙහෙවර සිහිපත් කරමින් ඓතිහාසික වල්පොළ ශ්‍රී චේතියාරාම පුරාණ විහාරස්ථානය මගින් ප්‍රථම වරට සංවිධානය කරන්නට යෙදෙන මිහිඳු මහා පෙරහර අති උත්කර්ෂවත් අන්දමින් 2026 ජූලි මස 5 වන ඉරිදා සවස 6ට සමාරම්භ කරන්නට යෙදෙනවා. මෙම අසිරිමත් පෙළහර තුළ සාම්ප්‍රදායික උඩරට පහතරට හා සබරගමු නර්තනාංග විචිත්‍රවත් බෙර වාදන ඇතුළුව ධාතු කඳුළුන් වහන්සේ වැඩමවන හස්ති රාජයාගෙන් අලංකෘතව බෞද්ධ සංස්කෘතිකාංග රැසක් සමගින් ඔබ හැම දෙනාටම දැක බලා ගන්නට අවස්ථාව උදා කරනවා. මේ හුදෙක් විනෝදාස්වාදය සඳහා නොව අපේ ජාතික හා බෞද්ධ උරුමය අනාගත පරපුරට දායාද කරමින් රැක ගැනීමට අප හැම දෙනාම එක්වන උතුම් වූ පුණ්‍ය අවස්ථාවක්. එනිසාවෙන් ඔබ හැම දෙනා පවුලේ සියලු දෙනා සමගින් මෙම උතුම් පුණ්‍ය මහෝත්සවයට සහභාගී වී මිහිඳු මහරහතන් වහන්සේගේ උතුම් ගුණ සමුදාය සිහිපත් කරමින් ආශිර්වාද ලබා ගන්නා ලෙස ගෞරවයෙන් ආරාධනා කරනවා.